अंदरेगे कवि වතට ලවනතට නුඹ බලන බැල්මට වරලසට බෙල්ලට නලලට නාසිකාවට ගමනට බසට නුඹ හට ලොබ කල මෙමට මොනවට කියම් නිදි නැත රෙයතුන් යමට යන්තම් සිනා නුඹේ මූනට කුමක් වැනි රන්දම් වැලක මල් පෙතිය මුණුවාවැනි අන්දම් ඊට සරි කරතොත් කුමක් වැනි පන්දම් වැට උඩින් හද පැයවාවැනි අතුල බැසා අල උදුරන කලටලියේ මකුල සේම වත්ත ඉහලට යායලියේ මුකුළු සිනා අප දැක කෝඩුකාරියේ කැකුළු තන තෙමෙයි නොබසින් ගැඹුරුදියේ ඉහල ගෙදර තල පැදුරේ කොබෙයා පහළ ගෙදර වී පැදුරේ කොබෙයා මන් දැකලා දොර අස්සෙන් එබෙයා කිරිනගේ පියයුරු කයි කොබෙයා හිරකර ඇතත් අනපට තද කරම් බැද දුරටම මට පෙනුනි නුඹේ රන් තැඹිලි කඳ කරදර කරති මට මාගේ කිපුණු මද නරකද මානා ගත්තොත් එකට හිඟ පායන්නේ තරිදුලොව එලි කරන මෙනි රැවෙන්නේ ලදේ නුඹ වෙත ගත් ලොබිනි නොසොයන්නේ මෙමා පූරුවේ කල පවිනි ගෑනුන්නේ තරම දැනුනේ මට නුඹෙනි ලේනුන් නොයන අතු අග ගිජිදු යන රගේ පීනුන් නොදෙන බැස්සවැන්න මහගගේ මාළුම් කෙලියාට දිය බොරවේද ගගේ ගෑනුන් දුටුවාම බඩ දඟලාය මගේ මහමි කුඩාමි වනයේ බොහොම ඇත්ති කොයි කොයි මලෙන් මුත් බම්බරුන් රොංගනිති කොතන උනත් හරි නෙද මැනිකරුව ඇති රුව ඇත්නම් මඩු කුලයද කමක් නැති බල ඇත්නම් අවුලොත් එල්ලෙති පේනු රුව ඇත්නම් අපටත් බස් දෙති ගෑනු දැසින් එයි කදුළු බිඳු නොහැකියවානු ඉතින් මොටද මේ වයසට නැති ගෑනු කට කැඩි කලිසිය උකුලේ තබාගෙන ලොට තන දෙක කෙරි සමකින් වසාගෙන තඹත් ලෝකඩත් දෙවගේ පැලදගෙන රොඩි කෙල්ල කොයි යනවද උදෑසන රන් බැදි කලෙසිය උකුලේ තබාගෙන රන් කුඹු දෙකක් පට සලුවෙන් වසාගෙන රිදී රත්තරන් දෙවගේ පැලදගෙන මල් මද බිසෝ කොයි යනවද උදෑසන බොහොම හොඳට රන්කම් කල වැඩක් වගේ දේවතුමට මහ බඹු කලලියක් වගේ ලෝකෙ ඉන්න පඩි හට පිස්සුවක් වගේ කොහොඹ ගහට කරවිල වැල ගියා වගේ කොහොඹ හොඳ දෙයට වෙදවරු ගනින්න
කරවිල අම්ම පල්ලක් ලෙසගෙන දුදින්න පඩිවර පිස්සුවක් වෙන්නිති බඩින්න මම්මද වරද කරුව හකින් සිටින්න තුතු දෙපා කරවන මට නොවන උපා තුතු කෝප වඩවනතෝ අපට එපා ඔපට එපා නම් එක වාරයක් කපා අපට එපා අන්සිය වාරයක් තොපා හින හතර හැර තව හිනාවක් වෙන හිනාවෙන්ට කරුණක් නැතිව මනපින හිනාවූ නිස්සනි කරුණේ අමන ගොනා හිනාවුන හැටියට මෙමට හිනා